යාළුවනේ, සුපිරි ඩිජිටල් ලෝකයේ ඔබේ ස්කිල් සෙට් එක ෂයින් කරන්න ලෑස්තිද? අද අපි කතා කරන්නේ ඔබේ ස්කිල් සෙට් එකට ලස්සනම බූස්ට් එකක් දෙන ලෝකයේම පිළිගත් Google ආයතනයෙන් නොමිලේම ලබා දෙන සුපිරි ඔන්ලයින් කෝසස් 20ක් ගැනයි. 2025ට අප්ඩේට් කරපු මේ courses AI, digital marketing, data science වගේ විවිධ ක්ෂේත්‍ර ආවරණය කරනවා. මේ අවස්ථාව මගහරින්න එපා. අපි පටන් ගමු. Google නොමිලේ කෝසස් 20. ඇයි මේ Google කෝසස්ම තෝරගන්නේ? හේතු හතරක් තියෙනවා. 1. නොමිලේ. එක ශතයක්වත් ගෙවන්න ඕන නෑ. 2. ෆ්ලෙක්සිබල්. ඔබේ වේලාවට ඔබේ පේස් එකට ඉගෙන ගන්න පුළුවන්. 3. සහතික. ෆ්‍රී බැජස් සහ සර්ටිෆිකේට්ස් ඔබේ CV එකට අමතර වටිනාකමක් දෙනවා. 4. Google Quality. ලෝකෙටම පිළිගත් Google experts ළඟින්ම ඉගෙන ගන්න ලැබීම. හරි, අපි දැන් යමු කෝසස් ටික බලන්න. AI සහ Cyber Security courses. 1. Google AI Essentials. පැය 10කට අඩු කාලයකින් prompt engineering සහ content creation වගේ දේවල් ඉගෙන ගන්න. AI ගැන මූලික දැනුම අවශ්‍ය කෙනෙක්ට මේක අත්‍යවශ්‍යයි. ෆ්‍රී බැජ් එක ගන්න පුළුවන්. 2. Introduction to Generative AI. Generative AI ගැන පැය 2 ඉතා කෙටි හැඳින්වීමක්. Google එකේ AI tools භාවිතයත් එක්ක ගොඩක් වැදගත්. 3. Cyber Security Basics. පැය 8ක මේ කෝස් එකෙන් සයිබර් තර්ජන වලින් ආරක්ෂා වෙන්න ඉගෙන ගන්න. Entry level jobs සඳහාත් මේක ඉතාම හොඳ ආරම්භයක්. 4. Fundamentals of Digital Marketing. Digital ලෝකේ රජු digital marketing. පැය 40ක මේ කෝස් එකෙන් SEO, Google Ads, Analytics ගැන පුළුල් දැනුමක් ලබාගෙන ෆ්‍රී සර්ටිෆිකේට් එකක් ගන්න. 5. Google IT Support Fundamentals. IT Support Fundamentals, Troubleshooting, Networking වගේ IT support ගැන මූලික දැනුම. Data and Cloud Courses. ඊළඟට Data and Cloud තාක්ෂණයට ආස අයට. 6. Data Science with Python. Python එක්ක Data Analytics ඉගෙන ගන්න ආරම්භකයන්ට මේක හොඳම තැන. 7. Google Analytics for Beginners. ඔබේ වෙබ්සයිට් පර්ෆෝමන්ස් බලන්න Google Analytics භාවිතය පැය 4කින් ඉගෙන ගන්න. 8. Introduction to Google Cloud. Google Cloud ගැන මූලික හැඳින්වීමක් Cloud Computing ඉගෙන ගන්න හොඳම පටන් ගැනීම. 9. UX Design Basics. User Experience UX Design ගැන Google experts ලාගෙන් ඉගෙන ගන්න. 10. Power Searching with Google. Google Search එකේ ප්‍රෝ කෙනෙක් වෙන්න ෂෝට්කට්ස් එක්ක පැය 6ක පුහුණුව. දැන් බලමු ප්‍රොඩක්ටිව් වැඩ කරගන්න උදව් වෙන ඒවා. 11. Gmail Productivity. Gmail එක එෆිෂන්ට් විදිහට භාවිත කරන්න ටිප්ස්. 12. Google Ads Certification Prep. Google Ads campaigns ගැන මූලික දැනුමක් ගන්න. මේකෙන් Ads certification එකට සූදානම් වෙන්නත් පුළුවන්. 13. Machine Learning Crash Course. ML ගැන ඉක්මනින් ඉගෙන ගන්න Google එකේ එක්ස්පර්ට්ස් ළඟින්ම. 14. Effective Communication Skills. Effective Communication Skills. Google style එකෙන් ඔබේ සන්නිවේදන කුසලතා වැඩි දියුණු කරගන්න. 15. Project Management Basics. Project Management ගැන මූලික දැනුම. Develop and Career Courses. Career එකට අනිවාර්යෙන්ම අවශ්‍ය වෙන courses. 16. Google Maps Platform Intro. Google Maps API එක භාවිතයෙන් ඉන්ටරැක්ටිව් maps හදන්න ඉගෙන ගන්න. 17. Google Docs Mastery. Google Docs එකේ ප්‍රෝ එකෙක් වෙන්න ටිප්ස් එක්ක. 18. Responsible AI Practices. AI ethically භාවිත කරන්න ඉගෙන ගන්න. අනාගතයට ඉතාම වැදගත්. 19. Android Basics. Android app development ගැන මූලික දැනුමක් ගන්න හොඳම තැන. 20. Career Development with Google. ඔබේ කරියර් එක ඉහළට ගන්න ස්කිල්ස් හඳුනාගෙන දියුණු කරගන්න. ඉතින් යාළුවනේ, මේ තමයි Google එකෙන් අපිට නොමිලේම දීලා තියෙන සුපිරි කෝසස් 20. කොහෙන්ද එන්රෝල් වෙන්න? මේවාට එන්රෝල් වෙන්න ප්‍රධාන වේදිකා තුනක් තියෙනවා. Google Digital Garage, Google Cloud Skills Boost සහ Grow with Google. Links on screen. මේ හැම කෝස් එකකම ඍජු ලින්ක් එක URL මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔබ කැමති ක්ෂේත්‍රයේ ලින්ක් එක ක්ලික් කරලා අදම ඔබේ ඉගෙනීමේ ගමන පටන් ගන්න. 2026 ඔබේ ස්කිල් සෙට් එක ෂයින් කරන්න Google එක්ක එකතු වෙන්න.